Hiru FM Patiroll. Me hello, Mr. Suram. Oh. Oya ke putawa hadagena harida? Monada Mrs. Kuna kahana oya kiyanne? Mamma ke putawa hadagena thamai inne. Oyata mokak thiyena prashne? Eunata oya ke puta nisa ape puta hadagani me mate therunada? Aha, eka thamai man kochcharawat kiyala thiyenawa ape putata naraka yaluwangen æth wenna kiyala. Ko me mini ahanne ne. Me oya ke puta school ite karana hama magadi wedagathima ape putat maatu. Eka thamai den oya tatte uda mata mage daruwa hadagannat beruwa yanawane. Me Mr. Suram. Oh. Me oya ge puta wage mage puta magodiyen ne me harida? Itin ehema naththam æyi oya ge puta mage putat ekak yalu oy tara? Me Mrs. කුණකහන මේක මතක තියාගන්න. කුණු එකතු වෙන්නේ කුණු ගොඩටමයි. මිස්ටර් සුරම් ඔය මේක මතක තියාගන්න. මගේ පුතා කුණු ගොඩක් නෙමෙයි. මගේ පුතා මල් මිටක්. ආ ඔයාගේ පුතා මල් මිටක් නම් ඔයා මතක තියාගන්න මගේ පුතා මල් ආසනයක්. ඒකයි ඒ මල් මිට මල් ආසනයට එකතු වෙන්නේ. මේ මිස්ටර් සුරම් ඒක තමයි වෙදක් නේ. මං ආවේ ඔහේගේ පුතා ශිෂ්‍යත්ව විභාගෙදී මගේ පුතාගෙන් කොප්පෙ ගහලා තිනවා. අනේ ඒක කියන්න. ඈ කොප්ප ගහලා? ඔව් මුළු පරිකම කොප්ප ගහලා එහෙමද තාත්තේ තාත්තෝ ආ අන්න අපේ පුතා එනවා පොඩ්ඩක් ඉන්නකෝ මම අහලා බලන්නකෝ වැඩේ ඇත්තද නැත්තද කියලා ඈ මල උන කහණියගේ අම්මා නේද මේ තාත්තේ ඈ ඔන්න අද අපේ ශිෂ්‍යත්ව රිසල්ට් ආවා මේ තේත්තම කලින් කියපන් පුතා උඹ පාස්ද නෑනේ ලෙලිපල් ලකුණු බින්දුවයි ආ ඔන්න පේනවද මිසිස් කුණකහන ඔයාගේ කොළුවගෙන් කොප්ප ගහලා අපේ කාට විච්චදේ දැන් මොකද ඔයා කියන්නේ මේ වගේ වයිටින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ ඕ